බෞද්ධ දර්ශනය ගැන කතා කරද්දී බැලු බැල්මට එකිනෙකට පරස්පරයි වගේ පේන ගැඹුරු සංකල්ප දෙකක් තියෙනවා. එකක් තමයි ආත්මයක් නෑ කියන අනාත්ම සංකල්පය. අනික තමයි පුනර්භවය. ඒ කියන්නේ නැවත ඉපදීම. ඉතින් ස්ථිරාත්මයක් නැත්නම් නැවත ඉපදෙන්නේ කවුද? ඔන්න ඔය ගැටලුව निराකරණය කරගන්න තමයි අපි අද මේ උත්සාහ කරන්නේ. මේක තමයි කතාවේ තියෙන ලොකුම ගැටලුව. ස්ථිර ආත්මයක් එහෙම නැත්නම් නොවෙනස් වෙන මම කියලා කෙනෙක් නැත්නම් එක ජීවිතයකින් ඊළඟ ජීවිතයට යන්නේ මොකද්ද? අපි බලමු මේකට පිළිතුරක් හොයාගන්න පුළුවන්ද කියලා. බලන්න මේ ප්‍රශ්නේ තියෙන්නේ අපිට විතරක්ම නෙමෙයි. මේ නරඹන්නෙක්ගේ අදහසින්ම පේනවා මේක කොයිතරම් පුදු ව්‍යාකූලත්වයක්ද කියලා. ඉතින් අපි මේකට පැහැදිලි කිරීමක් හොයාගෙන යමු. හොඳයි එහෙනම්. අපි මුලින්ම මේ ප්‍රහේලිකාව හරියටම මොකක්ද කියලා තේරුම් අරන් ආත්මයක් නැති පුනර්භවයක්. මෙන්න මේක හරිම වැදගත් කාරණයක්. අපි ගොඩක් වෙලාවට පටලව ගන්න තැනක් තමයි මේ පුනරුත්පත්තිය කියන අදහසත් බුදුදහමේන පුනර්භවය කියන සංකල්පයත් කියන්නේ දෙකක්. එකකදී වෙනස් නොවන ආත්මයක් ඇඳුම් මාරු කරනවා වගේ ශරීර මාරු කරනවා. ඒත් බුදුදහමේ කියන පුනර්භවයේදී ස්ථිර කිසිම දෙයක් නැහැ. ඒක හේතුඵල දාමයක් විදිහට එක දෙයක් නිසා තව දෙයක් ඇති වෙන ක්‍රියාවලියක් විදිහට ඉදිරියට යනවා. මේ මුළු කතාවෙම අත්තිවාරම තමයි අනාත්ම කියන සංකල්පය. ඒ කියන්නේ ස්ථිර, නොවෙනස් වෙන, ස්වාධීන මම කෙනෙක් නෑ කියන එක. මේක හරියටම තේරුම් ගත්තොත් විතරයි අපිට අර ගැටලුව ලියා ගන්න පුළුවන් වෙන්නේ. හරි. එහෙනම් මේ ක්‍රියාවලිය ඇත්තකම සිද්ධ වෙන්නේ කොහොමද? ඒට තේරුම් ගන්න අපි පුනර්භවය සහ පුනරුත්පත්ති අතර වෙනස තවත් ටිකක් ගැඹුරින් බලමු. මේ ගැඹුරු සංකල්පය තේරුම් ගන්න පුදුමතරම් සරල ලස්සන උපමාවක් තියෙනවා. එක පත්තු කර පිටිපන්දමකින් තව ඊටිපන්දමක් පත්තු කරනවා වගේ. දෙවණියට පත්තු වුණේ දැල්ල පළවෙනි දැල්ලම නෙමෙයි. ඒත් ඒක සම්පූර්ණයෙන්ම වෙලස් එකකුත් නෙමෙයි. මොකද පළවෙනි දැල්ල නැත්තම් දෙවෙනි දැල්ලක් නැහැ. අන්න ඒ වගේ හේතුඵල සම්බන්ධයක් තමයි තියෙන්නේ. ඔන්න තවත් ඒ වගේම බලවත් උපමාවක්. මොහොතේ රළක් දිහා බලන්න. රළ දුර යනවා වගේ පේනවා. ඒත් ඇත්තටම එකම වතුර ටික නෙමෙයි දුර යන්නේ. වතුරේ තියෙන තැනම උඩ පහළ යනවා. ඒත් ඒ රටාව ඉදිරියට යනවා. අන්න ඒ වගේ තමයි. ස්ථිර දෙයක් ගමන් කරනවා වෙනුවට රටාවක් ක්‍රියාවලියක් අකණ්ඩව ඉදිරියට යනවා. ඉතින් කොහොමද මේක වෙන්නේ? බුදුදහම මේකට කියන වචනයක් තියෙනවා. ඒ තමයි විඥාන ප්‍රවාහය. එක ජීවිතයකින් ඊළඟ ජීවිතයට කර්ම ශක්තිය ගෙනියන යාන්ත්‍රණය තමයි මේක. ඒක හරියට ගංගාවක් වගේ. ගංගාව ගලනවා. ඒත් ඒ එකම වතුර බිඳු ටික නෙමෙයි හැමතිස්සෙම තියෙන්නේ. ඒත් අපි ඒකට කියන්නේ එකම ගංගාව කියලා. හරි. එහෙනම් අපි බලමු මේ ක්‍රියාවලිය පියවරින් පියවර සිද්ධ වෙන විදිහ. හිතන්න අපි කරන හැම ක්‍රියාවකින්ම ඒ කියන්නේ කර්මයකින් අපේ හිතේ පොඩි බීජයක් වගේ දෙයක් ඉතිරි වෙනවා. ඊට පස්සේ බීජය අපේ හිතේ හරිම ගැඹුරු තැනක ඒ කියන්නේ ආලය විඥානයේ තැම්පත් වෙලා තියෙනවා. ඊට පස්සේ සුදුසු වෙලාවක් සුදුසු පරිසරයක් ආවම අර බීජය පැලවෙලා ඵල දරනවා. අන්න ඒ ශක්තිය තමයි ඊළඟ භවය නිර්මාණය කරන්න තල්ලුව දෙන්නේ. හරි. අපි දැක්කා මොකක්ද වෙන්නේ කියලා. දැන් අපි බලමු මේ හේතුඵල දාමය ඇත්තටම කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා. මේ සංකල්පය අපේ ඉදිනදා ජීවිතයට සම්බන්ධ වෙන්නේ කොහොමද කියන එක තමයි හරිම පුදුම දේ. බුදුදහමේ කියවෙන මේ භවහය මැරුණට පස්සේ යන ලෝක විතරක්ම නෙමෙයි. මේවා ඇත්තටම අපි හැම මොහොතකම අත්විඳින මානසික තත්වයන්. දේවලෝකය කියන්නේ පුදුම සතුටක්. නිරය කියන්නේ දරා ගන්න බැරි වේදනාවක්. ටිකක් හිතලා බලන්න එක පැහැයක් ඇතුළත අපේ හිත කොච්චරනම් වෙනස් වෙනවද? එක මොහොතක සතුටින් පිනා ගිහින් ඉඳලා ඊළඟ මොහොතේ තරහින් පුපුරනවා. ඊට පස්සේ දුකකින් බැලපෙනවා. ඒ කියන්නේ අපි දවසක් ඇතුළත මේ භව කීපයකම හැට ගමන් කරනවා. මේක තමයි මේ ඉගැන්වීමේ තියෙන පුදුමාකාර ජීවමාන ගතිය. ඉතින් මේ විඥාන ප්‍රවාහයේ ගමන කොහෙන්ද කෙලවර වෙන්නේ? මේ චාරිකාවේ අන්තිම නැවතුම්පල මොකද්ද? මෙතනදී හරිම වැදගත් දෙයක් තියෙනවා තේරුම් ගන්න. බෞද්ධ මාර්ගයේ අවසාන ඉලක්කය තවත් හොඳ තැනක ඉපදින එක නෙමෙයි. ඉලක්කය තමයි මේ ඉපදින මැරිලා දුක් විඳින මුළු චක්‍රයෙන්ම ඒ කියන්නේ සංසාරයෙන්ම සම්පූර්ණයෙන්ම නිදහස් වෙන එක. බලන්න බුදුදහමේ තියෙන පුදුමාකාර ප්‍රායෝගික බව. මේ ගැන්වීමෙන් පෙන්නනවා පරලොවක් ගැන විශ්වාස කළත් නොකළත් යහපත් ජීවිතයක් ගත කිරීම කොයිතරම් වටිනවද කියලා. මොකද එහෙම ජීවත් වුණොත් පරලොවක් තිබොත් එතනටත් හොඳයි නැතත් මේ ජීවිතේ සතුටින් ඉන්න පුළුවන්. ඉතින් මේ හැමදේම තේරුම් ගන්න එක අපිට වැදගත් වෙන්නේ ඇයි? කර්මය සහ විමුක්තිය අතර තියෙන සම්බන්ධය මොකද්ද? මේ ගැඹුරු දාර්ශනික සංකල්පය අවසානයේදී කෙලින්ම සම්බන්ධ වෙන්නේ මෛත්‍රිය, කරුණාව සහ වගකීම කියන දේවල් එක්ක. අපේ හැම ක්‍රියාවක්ම මේ ලෝකෙට බරපානවා කියලා තේරුම් යනවා. ඒ වගේම අපි හැමෝම එකිනෙකාට සම්බන්ධයි කියන හැඟීම ඇති වෙනවා. මේ කියමන
ඇත්තටම හදවතටම දැනෙනවා. පුනර්භවෙන් ලැබෙන අවසාන පාඩම මේකෙන් මනාව පැහැදිලි වෙනවා. ඒ තමයි සියලු සත්වයන් තුල තමන්ව දැකීමෙන් උපදින ගැඹුරු සීමා රහිත කරුණාව. අර අසරණ වුණු දැරියත් මමයි, ඒ අපරාධය කරන මුහුදු කොල්ල කරුවත් මමයි කියලා හිතන්න පුළුවන් වෙන එක. ඉතින් අපි මේ කතාව අවසන් කරන්නේ ගැඹුරින් හිතන්න දෙයක් ඉතුරු කරලා අපි හැමෝම එකම සාගරයක නැගෙන රළ වගේ නම් එක්කෙනෙකුගේ වගකීම ඉවර වෙලා තව කෙනෙකුගේ වගකීම පටන් ගන්නෙ කොතනින්ද? මේ ගැන හිතන එකෙන් මේ ඉගැන්වීමේ තියෙන සදාචාරාත්මක හරය අපිට තවත් හොඳින් තේරුම් ගන්න පුළුවන් වේවි.